හායි හැමෝම ගොඩක් ආදරෙන් අපේ New Wave Connection YouTube channel එකට පිළිගන්නවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් ඔයාලට පුළුවන් මෙන්න මේ ලස්සන ගවුම මහගන්න පහසුම විදිය මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න. මුලින්ම මම මේ ඇඳුමේ උඩ කොටසේ කියන්නේ කඳ කොටසේ ඉදිරිපස පළුව තමයි මේ නිර්මාණය කරගන්නේ. ඒ සඳහා මම මේ විදිහට රෙදි කොටසක් දෙකට නමලා අරගෙන තියෙනවා. දෙකට නමලා අරගත්ත රෙදි කොටසේ නැම පැත්තේ ඉඳලා ඉදිරියට මම මාක් කරගන්නවා මගේ උරහිස මිනුම මැනලා අරගෙන ඒක දෙකට බෙදලා එන උත්තරේ. ඉන් පස්සේ මම කරන්නේ මේ ආව උත්තරයෙන් පහළට, ඒ කියන්නේ අපි අර මාක් කරගත්ත උත්තරේ ඉඳලා පහළට අඟල් භාගයක් හෝ අඟලක් විදිහට මෙන්න මේ වෙන්න හැඩ කරලා උරහිස රේඛාව මම ඇඳ ගන්නවා. උරහිස රේඛාව අපි සාමාන්‍යයෙන් මේ විදිහට කෙලින්ම තියෙන්නේ නැහැ ඇඳුමක. ඒක නිසා උරහිස රේඛාව හැඩ කර ගන්නවා අඟලක් හෝ අඟල් භාගයක් පහත් කරලා. ඉන් පස්සේ අපිට පුළුවන් කරපල්ල මාක් කරගන්න. කරපල්ල ඔයගොල්ලන්ගේ කරවට මිනුම් මනලා අරගෙන ඒක හතරට බෙදලා අරගන්න. ඉන් පස්සේ මම මාක් කරගන්නවා මේ ඇඳුමේ මගේ කඳ කොටසේ උස. මං කඳ මේ ගවුමේ කඳ කොච්චරක් උසට ගන්නවද කියන ප්‍රමාණය මනලා අරගෙන ඒන ප්‍රමාණය මෙතන මාක් කරගන්නවා. ඒ මාක් කරගන්නවා වගේම ඒකට අඟල් භාගයක් වැඩිපුර මැහුම් වාසි විදිහටත් මම මේ සම්පූර්ණ කපලා අරගත්ත කොටසට එකතු කරගෙන තියෙනවා. එතකොට උරහිසේ සිට කඳ දක්වා උස කියන මිනුම මම මැනලා අරගෙන ඒ ප්‍රමාණය මාක් කරගෙන ඒකට අඟල් භාගයකුත් වැඩිපුර එකතු කරලා තමයි මේ රෙදි කොටස කපාගෙන තියෙන්නේ සම්පූර්ණ දිග. ඉන් පස්සේ මම යනවා මේ අපි අඳගත්තු මේ රේඛාව දිගේ කර පළල සහ කර ගැඹුර මාක් කරගන්න. කර ගැඹුර අඟල් 3.5ක් විදිහට අරගන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ගේ කර පළල සහ ගැඹුර ඔයගොල්ලෝ කැමති විදිහකට අරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව. මම අරගත්තේ අඟල් 3ක් පහළට කර ගැඹුර. ඒ වගේම කර පළල මම අරගත්තේ අඟල් 3.5ක් මගේ කරවට මිනුම් මැනලා අරගෙන. ඉන් පස්සේ මේ විදිහට රවුම් කරක් මම ඇඳ ගන්නවා මේ ඇඳුමට මේ මොස්තරේට. ඉන් පස්සේ අපි කරන්නේ මේ උරහිස, ඒ කියන්නේ මේ නැම්මේ සිට පහළට මාක් කරගන්නවා අපේ උරහිස මිනුම දෙකට බෙදලාව උත්තරේ. දෙකට බෙදලා උරහිස මිනුම දෙකට බෙදලාව උත්තරේ මෙන්න මේ විදිහට මම නැම්මේ සිට පහළට මාක් කරගෙන ඒ රේඛාව මේ විදිහට දික් කර ගන්නවා. මේක තමයි අපි පපු රේඛාව විදිහට ගන්නෙ. කියන්නේ අත්කට හැඩය හඳින්නේ අන්නේ රේඛාවේ. ඉන් පස්සේ අපි මේ විදිහට මම පහලින්ම හුම්වාසියට අඟල භාගයක් අරපු ටිකත් වෙන් කරලා රේඛාව ගහගෙන ඉන් පස්සේ මම මාක් කරගන්නවා අර ඇඳපු රේඛාව උඩින් අපි ඇඳපු රේඛාවේ අපේ පපු මිනුම, පපුවේ වට මිනුම මැනලා අරගන්න ඕගොල්ලන්ගේ. ඉන් පස්සේ ඒ මිනුම හතරට බෙදා ගන්න. ඕගොල්ලන්ගේ පපුව වට මිනුම හතරට බෙදලා ඒන උත්තරේට අඟලක් එකතු කරලා ඒන උත්තරේ තමයි අපි මාක් කරගන්න ඕනේ. අපි අර ඉහලින් ඇඳගත්තු පපු රේඛාව දිගේ. මෙන්න මේ විදිහට ඒන උත්තරේට අඟලක් වැඩිපුර එකතු කරලා තමයි අපි මේ රේඛාව ඇඳ ගන්න ඕනේ. ඉන් පස්සේ අපි කරන්නේ අත්කට හැඩය ඇඳගන්න එක. අත්කට හැඩය ඇඳගන්න එක කරද්දී අපි කරන්නේ මුලින්ම අත්කට අපි හැඩ කරලා ඇඳගත් උරහිස අපි හැඩ කරලා ඇඳගත්තනේ අඟලක් අඟල් භාගයක්. අන්න ඒ රේඛාව මෙන්න මේ විදිහට අඟල් භාගයක් ඇතුල් පැත්තට තියලා හැඩ කරලා ඇඳ ගන්නවා. ඒ රේඛාව ඔයගොල්ලන්ට පුළුවන් කෙලින් ඇඳලා ඒක අඟල් භාගයක් ඇතුල් පැත්තට වෙන්න, ඇඳුමේ ඇතුල් පැත්තට වෙන්න හැඩ කරලා ඒ රේඛාව හරහට ගහලා අත්කට හැඩය ඇඳ ගන්න. ඉන් පස්සේ අත්කට හැඩය අපි ඇඳගත්තු මාක් කරගත්තු පපු රේඛාව දක්වාම ඇඳගෙන ඒක අත්කට හැඩය කර්ව් හැඩයට අපි ඇඳගත්තා. ඉන් පස්සේ මම යන්නේ මම මාක් කරගත්ත ඉන දක්වා උසට ඒ ඉන රේඛාවේ මගේ ඉන මිනුම මාක් කරගන්න. ඉන මිනුම මාක් කරගද්දි කලින් වගේමයි ඉන වට මිනුම මැනලා අරගෙන ඒන උත්තරේ හතරෙන් බෙදලා ඒකට අඟල් 1.5ක් එකතු කරනවා අපි. මෙන්න මේ විදිහට ඒන උත්තරේට අඟල් 1.5ක් එකතු කළා තමයි අපි ඉන මිනුම මාක් කරන්නේ. මෙතනදී අඟල් 1.5ක් මම එකතු කරේ. අඟලක් වැඩිපුර අරගන්නවා අපි මේ ඇඳුමට ඩාට් එකක් යොදන නිසා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඩාට් එකක් යොදන්නේ නැත්නම් අඟල් භාගයක් විතරක් ගන්න. මොකද අඟල් භාගය මැහුම් වාසි සඳහා යන නිසා. එනේ මේ විදිහට අපි අඟල් 1.5 මාක් කරගෙන ඉන් පස්සේ යනවා මං මෙන්න මේ විදිහට ඩාට්
පරතරය මාක් කරන්න ඩාට් පරතරය මම අරගන්නේ අඟල් 3.5ක් විදියට. ඒක ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ පපුව අතර පරතරය මැනලා අරගෙන ඒන උත්තරේ දෙකට බෙදලා අරගන්න. ඉන් පස්සේ මම මෙන්න මේ විදියට උරීසේ ඉඳලා පහළට මාක් කරගන්නවා අපේ පපුව දක්වා උස්සට වඩා අඟලක් පහලින් ඩාට් එකේ උස. කියන්නේ ඔයගොල්ලෝ හිතන ඔයගොල්ලන්ගේ උරීසේ සිට පපුව දක්වා උස අඟල් 8යි නම් ඔයගොල්ලෝ අඟල් 9ක් පහළට මාක් කරලා ඒන අඟල් 9 දක්වා තමා අර පහලින් මාක් කරපු ඩාට් පරතරය අපි ඩාට් පළලක් මාක් කර යන්නේ ඒ රේඛාව යා කරගන්න ඕනි. ඉන් පස්සේ ඒක දෙපැත්තට අඟල් භාගේ තියලා මෙන්න මේ විදිහට අපිට ඩාට් එකක් ඇඳ ගන්න පුළුවන් අඟලක. ඕක අපි මේකේ අනෙක් පැත්තටත් කරනවා. ඒ කියන්නේ මේකේ ඉදිරිපස පළුව වගේම පිටුපස පළුවත් මේ විදිහටමයි කපා ගන්න. ඒකෙදි වෙනසක් වෙන්නේ අපි අඳ ගන්න ඩාට් එකේ උසේ විතරයි. මොකද අපි පිටුපස පළුවට දාන ඩාට් එකේ ඔයගොල්ලෝ ඩාට් එකක් දානවා නම් ඒක ඔයගොල්ලෝ කරන්න ඕනි අර අඟල් 8 දක්වාම අරගන්න. අඟල් 9ක් පහත් කරන්න එපා. උරහිසේ සිට අඟල් 8ක්ම අරගෙන ඒන රේඛාවට ඩාට් එක යා කරලා ඉන් පස්සේ ඒක අඟලේ ඩාට් එක විදිහට ඇඳ ගන්න. ඉන් පස්සේ ඔයගොල්ලෝ මෙතන දකින්න ඇති මම සයිඩ් එකෙන් අඟල් භාගයක් විතර හැඩ කරා මේ කඳ කොටස. ඉන් පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට අපි ඇඳගත්තු රේඛා දිගේ අපේ ඇඳුමේ ඉදිරිපස කොටසේ ඉදිරිපස කඳ කොටස කපා ගන්න එක. ඉතින් මේ බ්ලොක් එකම තියලා අර මම කලින් කිව්වා වගේ ඩාට් එක සහ කර හැඩය වෙනස් කරලා අපිට පිටුපස පළුවත් කපා ගන්න තමයි තියෙන්නේ. පිටුපස පළුව කපද්දී ඔයගොල්ලන්ට අවශ්‍ය කර ගැඹුරක් යොදා ගන්න පුළුවන්. කර පළල වෙනස් වෙන්නේ නැහැ. කර ගැඹුර ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට අරගන්න පුළුවන්. මේකට වඩා අඩුවෙන් හෝ ඒ ඔයගොල්ලන්ගේ කැමති විදිහට කර ගැඹුර අරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ ඉදිරිපස සහ පිටුපස පළු දෙක කැපෙන්නේ. මෙන්න මෙතනින් අඟල් භාගය අපි හැඩ කරාම මෙතනින් රවුන්ඩ් ෂේප් එකක් එන විදිහට අපි කපලා අරගන්නවා. ඩාට් දෙකත් මේ විදිහට දෙපැත්තට මාක් කරගන්නවා. මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම කලින් කිව්වා වගේ වෙනස් වෙන්නේ ඩාට් උස සහ අපේ කර හැඩය විතරයි. කියන්නේ පිටිපස්ස කොටසට කර හැඩය කිව්වට කර ගැඹුර සහ ඩාට් එකේ උස විතරයි වෙනස් වෙන්නේ. ඉන් පස්සේ අපිට තියෙන්නේ මේ ඇඳුමේ සාය කොටස නිර්මාණය කරගන්න එක. සාය කොටස නිර්මාණය කරගන්නත් මම රෙදි කොටසක් මේ වගේම කලින් පෙන්වුවා වගේම කපලා අරගත්තා. ඒකෙදි මම අරගත්ත සායේ සම්පූර්ණ උස අරගෙන ඒ උස කොටස් 3කට බෙදුවා. එතකොට මම තට්ටු 3කට තමයි මේ සාය නිර්මාණය කරගත්තේ. ඒ කොටස් 3ට බෙදලා ඒ එන උත්තර ටික මෙන්න මේ විදිහට සමාන කොටස් 3කට බෙදාගෙන එන උස එතකොට අපිට තීරණය කරගන්න පුළුවන්. රෙද්දේ උස. ඉන් පස්සේ ඒ කියන්නේ රෙදි පළු 3ක් මම අරගත්තා. ඒ පළු 3 උස. ඒකේ පළල මම අරගන්නේ අපේ ඉන මිනුම. ඒ කියන්නේ පළවෙනි කොටසේ පල්ලයට මම අරගත්තේ ඉන මිනුම වගේ. ඉන මිනුම ඔයගොල්ලෝ හිතන 30ක් කියලා. එතකොට ඉන මිනුම 30ක කෙනෙක්ගේ පළවෙනිම කඳ කොටසට අල්ලන සාය පළුවේ පළවෙනි කොටස අරගන්න ඕනේ අපේ ඉන මිනුම 30යි නම් ඒකට අඟල් තව 15ක කියන්නේ 30න් භාගය අඟල් 15ක් එකතු කරලා එතකොට ඒන උත්තරේ. ඉන් පස්සේ පළුවට මම අරගන්නේ ඒ අඟල් 15 සහ 30 එකතු කරලා උත්තරයක් තියෙනවානේ. අන්න ඒ උත්තරේ දෙකට බෙදලා අරගන්න. එතකොට එන්නේ උත්තරේ හරි භාගයක් නැවත ඒ ආව සම්පූර්ණ ප්‍රමාණයටම එකතු කරගන්න ඕන. ඔය විදිහට තමයි අපි තට්ටු 3ක් 4ක් දානවා නම් ඒ අවශ්‍ය ප්‍රමාණයන්ට අර එන උත්තරෙන් රෙද්දේ පළලේ උඩ රෙද්දේ පළලේ හරි භාගයක් වැඩිපුර තව මේකට එකතු කරලා එන ප්‍රමාණය අරගෙන තමයි මම ඒක රැලි කරගත්තේ. ඉතින් ඔන්න ওই විදිහට තමයි මම සාය කොටස මේ ඇඳුමට නිර්මාණය කරගත්තේ. මේ විදිහට තමයි මම මේ ඇඳුමේ මහන කොටස් ටික මහගෙන අවසන් කරේ. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝවෙන් මම හිතනවා සාමාන්‍යයෙන් මේ වගේ ඇඳුමක් බොහොම පහසුවෙන් නිර්මාණය කරගන්න
මේ වීඩියෝව ඔයගොල්ලන්ට උපකාරයක් වෙයි කියලා. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. මම මේක මේ ඇඳුම සම්පූර්ණයෙන්ම මහන විදිය මේ වීඩියෝ එකතු කරගෙන තියෙනවා. ඉතින් ඒ විදිහට බලලා ඔයගොල්ලන්ට පුළුවන් මේ ඇඳුම ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට නිර්මාණය කරගන්න. ඒ වගේමයි ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා මේ වගේ ඇඳුමක් මහන්න ආසාවක් සහ මේ ඇඳුම් මහන්න ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේමයි ඔයගොල්ලෝ තාම අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඉදිරියට තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් අපි හම්බ වෙනකල් ගිහින් එන්නම්. ඉස්සරහට දිගටම වීඩියෝ එක බලන්න. සම්පූර්ණ වීඩියෝ එකේ තියෙනවා මේ ඇඳුම් මං මහලා අවසාන වෙනකල්ම විස්තරේ. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. ගොඩක් ස්තුතියි හැම දෙනෙක්ටම.